පතුල වට සැනසී වැඳ වැටෙමි හිමි ඔබ ඉදිරි පිට. ගිහි සැප අතහැර කහවත පොරවා සිහිනුවණින් දහමින් සිත පුරවා විහිදුවමින් රැස් ලොව එළි කරවා බුදුන් වඩින විට ලස්සනේ බැරුවා. රාදොස මෝහය අකුසල සින්දා සසර නැමැති ගෙයි පදනම බින්දා. දුකින් පෙළෙන මාග හෙළි කළ හින්දා මුනි පාපියුමට තිලොවග වැන්දා. කළ ගුණ සලකාන බව පෙන්වමිනි. සතියක් දෙනෙතින් පුද කළ සොඳිනි. සම්බුදු හිමි මාගේ හද තුල රැඳුනේ නිවන් පතා මාම පුදනෙමි බැතිනි. සාදු සාදු සාදු. පින්වතුනි, ඔබගේ සිතේ රිදෙන, දැවෙන, තැවෙන සිත අපි පුළුවන් විදිහට මේ උතුම් වූ පූජාවේ අනුසසින් මොහොතකට හෝ දිනකට හෝ කාලයකට හෝ ඒ තියෙන්නා වූ මානසික ආතතියන් දූරින් භූත කරවා ගැනීම පිණිස මේ උතුම් වූ පූජාවෙන් ඔබට මට නිබඳ ශක්තිය ධෛර්යය මේ ආශිර්වාදයක්ම වේවා කියලා සිතාගෙන මා කීවාට පසුව මේ විදිහට කවුරුත් එක හඬින් කියලා මේ පූජාව අපි පවත්වමු. හැම දෙනාම සාදු නාදයක් පවත්වමු. බුදු නෙතින් බලා ලොවේ සිතේ දුක් නිවා දුන් බුදු සරණ යමු අපිත් නිවන් මග සදා දුන් මිහිරි බණ දෙසන විට අමා ගඟ ගලනවා කන් යොමා අසන විට සිත ශෝක නිවෙනවා. මගේ සිත පහන් කළ බුදු ගුණ අනන්තයි බුදු ගුණ අනන්තයි දීපයක් සේ දිලෙන ධූපයක් සේ දැනෙන බුදු ගුණ අනන්තයි බුදු ගුණ අනන්තයි නොපමාව සිත හදන අසමාන ගුණ පිරුණ බුදු ගුණ අනන්තයි බුදු ගුණ අනන්තයි. සාදු. ජීවිතය කිසි දිනෙක නොමග යන්නට එපා. බුදු සමිඳු නැති ලොවක කිසි දෙයක් මට එපා. තණ්හාව දුරු වෙලා දුක මගේ නැති වෙලා සදාකාලික අමා නිවන් සුව ලැබේවා. තිලොවම ජයගෙන සැබැවින් මාරු පරදා තම නුවණින් සක්වල කලබා දම් දෙසූ ගුණෙන් බබලනා ගෞතම මුනිඳුගේ සසුනේ සවන් පුරා බණ අසන්න ගෞතම මුනිඳුගේ සසුනේ ලොවුතුරු නිවනම ලබන්න. අරහන් බුදු ගුණ මට සිහි වේවා. හිරුගෙන් වන ආපලය දුරු වේවා. මර බල සුන් කළ බෝ රජු ගාවා.. සම්මා සම්බුදු පිහිට ලැබේවා. තබමින් මල් මිටි බෝ රජු සෙවණේ සිතමින් අනියත මගේ දිවි ගමනේ. ලබමින් පින් පාල ජීවන අරණේ බැතියෙන් පුද දෙමු මේ මල් නිතිනේ. සම්මා සම්බුදු ගුණ සිහි වේවා. සියලු අපල මාගේ ඉන් දුරු වේවා. මර බල සුන් කළ බෝ රජු ගාවා. සම්මා සම්බුදු පිහිට ලැබේවා. රෝ දුක් බිය සංඛා දුරු වේවා. ශෝක කඳුළු නෙත්වල නොම වේවා. මේ ඖෂධ පිදු පින් මාතු වේවා. සම්මා සම්බුදු පිහිට ලැබේවා. රැකී රක්ෂා දියුණුව ඇති වේවා. නැති බැරි කම් ආග හිග දුරු වේවා. මේ ඖෂධ පිදු පින් මාතු වේවා. සම්මා සම්බුදු පිහිට ලැබේවා. ග්‍රහ දොස් අනවින විපත් නොවේවා. ගෙදර දොරේ සාමගිය ඇති වේවා. දිවියක ඇති අනියත බා වැටහේවා. රුදුරු වසංගත රෝග නැසේවා. සාදු සාදු. සාදු. අප මහා බෝසතාණන් වහන්සේ මෙලොව එළිය දුටු දවසේ සත්පියුම් මත වැඩම කළා සත්‍යයි. ඒ සත්පියුම් මත සිටගෙන සිංහනාද පැවැත්නූ බව සත්‍යයි. එදා විජයත් ජය ශ්‍රී මහා බෝසමිඳු අභියස සියලු ක්ලේශ ධර්මයන් පරාජය කොට ලොවුතුරා බුද්ධත්වයට පැමිණ වදාළා වූ වන්දනීයානි වන්දනීය වූ පූජනීයානි පූජනීය වූ අප තිලෝ ගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ නව අරහාදි බුදු ගුණ සත්‍යානුභාව බලයෙන් හා උන්වහන්සේ විසින් සේවනය කරන ලද අස්වත්ත නම් වූ ඇසතු බෝධීන් වහන්සේගේ ආනුභාව බලයෙන්ද අප විහාරස්ථානයේ විහාර ධාතු මන්දිරයේ උතුම් ශ්‍රී මිහිඳු මහරහතන් වහන්සේට වන්දනා කිරීම පිණිස ශ්‍රී සර්වඥ ධාතුන් වහන්සේ වැඩ සිටින්නා වූ අද දවසේදී අප සැම දෙනා විසින් පිළියෙල කරන්න යෙදුණා වූ 108කට එහා මේ ඖෂධ පූජාවෙන් ගුණ බලයෙන් ආනුභාවයෙන් සර්වඥ ධාතුන් වහන්සේගේ සත්‍යානුබලයෙන්ද අපගේ හිස පටන් දෙපතුල දක්වා ඇති සියලු රෝග දුරු වේවා. සාදු සාදු සාදු. සියලු අපල උපද්‍රව ඒකාන්තයෙන් දුරු වේ. සියලු කරදර බාධක මග හැරී පවුලේ සියලු දෙනාගේ සමගිය සමාදානය ඇති වී දිනෙන් දින දියුණුව සැලසී ඇස් වහා කට වහා දෝෂ දුරු වී යමෙක් කළා වූද නොකළා වූද අනවින කොඩි. සිටින දොස් දුරු වී යමෙක් අහසට අත නගා දොස් තැබුවේද පොළවට අත තියා ශාප කළේද එක් මන්සලකදී දෙමන්සලකදී තුන් මන්සලකදී දොස් තැබුවේද ශාප කළේද ඒ සියලු වස් දොස් වහා දුරු වී මේ සෑම දෙනාටද මේ උතුම් පූජාවේ තෙද බලයෙන් සියලු අපල උවදුරු ලෙඩ රෝග පැතිරී යන වසංගත රෝග දුරු වී උඩින් පායන අවුවක් හැර අවටින් හමන සුළඟක් හැර විපත් කරදර සිදු නොවී යනිනා ගමන තබනා පියවර සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. අද දවසේදී මේ විහාරස්ථානයේ පැවැත්වූ මේ පූජාවේ අනුසසින් අපගේ නායක හා මුදුරුවන් වහන්සේ ප්‍රධාන සියලු ස්වාමීන් වහන්සේලාටද නිදුක් නිරෝගී සුවය ලැබේවා. අප සාදු කියා අසිරි පතමු. අද දවසේදීත් හෙට දවසේදීත් අපට දන් පැන් පුදන සතර පේරුවේ සියලුම දායක කාරකාදී ඔබ සැමට මේ උතුම් වූ 108ක් ඖෂධ පූජා පින්කමේ ආශිර්වාදය එකසේ ලැබේවා. සාදු සාදු සාදු. පින්නතුනි, ඔබ මේ වෙලාවේ ඔබගේ සිත සංයමයකින් හොවාගෙන කටයුතු කරා. එහෙමනම් ඒ විදිහටම අපි මේ පූජාව නිමා කරමු. අපි හැමෝම එකට එක් පිරිත් සූත්‍රයක් ශ්‍රවණය කරලා කියවාගෙන. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. කරණීය මත්ත කුසලේන පදන් අපි සමිච්ඡ සක්කෝ ජෝච සෝජෝච සුවචෝ චස්ස මුදුවනති නීසන්තොස්ස කෝජ සුබරෝච අප්පකිච්ඡෝච සල්ල උක උත්ති සන්තින්ද්‍රියෝච නිපකෝ. අප්පකප්පෝ කුලේසු අනනුගිද්ධෝ නච කුද්ධං සමාචරේ කිංචි යේන විඤ්ඤූය පරේ උපවදෙය්‍යුං සුඛිනෝ වා khemino හොන්තු සබ්බේ සත්තා භව සුඛිතත්තානප පාන භූතත්ති තසාවා ථාවරා අනවසේසා දීඝා වා යේ මජ්ක්‍ධිමා රස්ස කානුක දූලා දිට්ඨා වා ඒ වහත් දිට්ඨා ඒ ච දූ වසන්ති අවිදුරේ භූතාවා සම්භවේ සීවා සබ්බේ භවන්තු සුඛිතත්තා නපරෝ පරං නිකුබ්බේත නාති මඤ්ඤේත කත්ථතිනං කංචි ව්‍යාරු පටිඝ සඤ්ඤා නාඤ්ඤමඤ්ඤස්ස දුක්ඛ මිච්ඡෙය්‍ය මාතා යථා නියම් පුත්තං පුත්ත මනුරක්ඛේ ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවයේ අපරිමාණ උද්ධං අදෝ මාන සම්භාවයේ අපරිමාණං අධෝ ච තිර්යංච අසම්බාධං අවීරං අසපත්තං තිට්ඨං චරං නිසි නෝ වා සයානෝ වා යාව තස්ස විගත ඒතං සතින් අධිට්ඨෙය්‍ය බ්‍රහ්මමේතං විහාරං ඉදමහා වූ දිට්ඨෙං ච අනුපද සීලවා දස්සනේන සම්පන්නෝ කාමේසු විනෙය්‍ය නහි ධාතු ගබ්බසෙය්‍යං පුනරේති තී ඒතේන සජ්ජ චේන උත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේන සුත්ථිතේ හෝතු සබ්බදා ඒතේන සජ්ජ වජ්ජේ සුත්ථිතේ හෝතු සබ්බදා භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේව සබ්බ බුද්ධානුභාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සබ්බ මං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ ධම්මානුභාවේන සදා සොත්ති භවන්තු භවතු සබ්බ මංගලං රක්ඛන්තු සබ්බ දේවතා සබ්බ සං භාවේන සදා සොත්ති භවන්තු තේ සබ්බේ තියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව නක්ඛත්ත යක්ඛ භූතානම් පාප නිවාරණා පරිත්තස්සානුභාවේන අන්තු තේ සන්නුපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානම් පාපග්ගා නිවාර පරිත්තස්සානුභාවේන අන්තු තේ සන්නුපද්දවේ නක්ඛත්ත යක්ඛ භූතානම් නිවාරණා පරිත්තස්සානුභාවේන අන්තු තේ සන්නුපද්ද දේවෝ අස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාගා මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග මහිද්దిక පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං ආකාසට්ටා ච භුම්මට්ටා දේවා නාග පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සදා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. දස මාසේ උරේ කත්වා පෝසේසි වුද්ධිකාරෙන්.. ආයු දීඝං වස්ස සතං මාතු පාදං නමා උත්තිකාරෝ ආලිංගිත්වා චුම්බිත්වා පිය පුත්තකං රාජමජ්ජං සුපතිට්ඨං පිතුපාදං නමාමං. සාදු සාදු සාදු. පින්වතුනි, හැම දෙනාටම තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරමින් අපේ සියලුම දායකකාරකාදී පින්වත් පිරිස මේ විදිහට හැම දෙනාගේම දායකත්වයෙන් යුතුව, ඒ වගේම විශේෂ වශයෙන්ම හේවාගොඩ එල්.ඒ. නිහාල් මහතා ඇතුළු පවුලේ සෑම දෙනා සහ අපේ සියලුම දායකකාරකාදී පින්වත් ඔබ හැම දෙනාම මේ විදිහට පූජාවන් පැවැත්වුවා. ඉතින් ඔබ සැම නමින් මියගිය සහ නිහාල් මහත්මාණන් නමින් මිය ගියා වූ සියලුම ඥාති සමූහයාට මේ පින් පෙත් කොටසක් අනුමෝදන් වෙලා එයාගේ පරලොව ජීවිතේ සැපයෙන් සැපයට පත්වීමට මේ පින් පෙත් අනුමෝදන් වේවා කියා අපි සාදු කියා පින් ප්‍රාර්ථනා කරමු. ඒ වගේම ඔබ හැමදෙනා නමිනුත් මියගිය සියලුම ඥාති සමූහයාට මේ පින් පෙත් අනුමෝදන් වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම මේ සඳහා දායකත්වයන් අරන් කටයුතු කරන ලැබෙන්නව අපගේ ඒ උපාසක උපාසිකාවන් හැම දෙනාට විශාඛා කුලගණ සමිතියේ සියලුම සාමාජික සාමාජිකාවන් ඇතුළු සියලුම සතර පේරුවේ දායකකාරකාදී හැම දෙනාටම ද ආශිර්වාද කරනවා. ඒ වගේම අපේ නායක හාමුදුරුවන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයටද මේ ඇතුළු මේ ආශිර්වාද කරන්නටද බලාපොරොත්තු වෙනවා. ඒ වගේම විශේෂ වශයෙන් මෙවර කඨින පින්කමේ ප්‍රධාන දායකත්වය අරන් කටයුතු කරන්න යෙදෙන්නා වූ ඒ මහත්මිය සහ ඒ ජයවර්ධන පවුලේ සියලු දෙනාටමද සෙත් ප්‍රාර්ථනා කරන්නට ආශිර්වාද කරන්නටද මේ ඇත්තෝ බලාපොරොත්තු වෙනවා. එහෙමනම් ඒ සියලු දෙනාටම සෙතක් සාන්තියක් උදා වේවා කියා අපි ප්‍රාර්ථනා කරමු. හැම දෙනාම වන්දනා කරමු. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයු වಣ್ಣෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ඡතු.